සිරිපා කරුණාවේදී මගේ ජීවිතේ මම දැකපු ලස්සනම දර්ශනය. සතුට කියලා කියන්නේ ජීවිතේ හරි සාපේක්ෂයි. ඒ සතුට මිනිස්සු ජීවිතේ විවිධ තැන්වලදී විවිධාකාරයෙන් හොයනවා. මිනිස්සු ජීවිතයේ සමහර තැන්වලදී සතුට කියන සාධකය මිල මුදල් ධන ධාන්‍ය දේපළ වලින්ම ලබා ගන්න මහන්සි ගන්න ලෝකයක බලන්න මේ ඔබ දකින්න දේ. මම හිතන්නේ ජීවිතේ ඇය වෙනස්ම පැත්තකින් ජීවිතයේ සතුට හොයාගෙන යනවා. මේ ලැබිච්ච ජීවිතේ තමන්ට ලැබිච්ච දේවල් වලින් සතුටු වෙන ගමන් එයා අපිට වඩා වෙනස්ම පැත්තකින් ජීවිතේ සතුට හොයාගෙන යනවා. අපිට ලැබිච්ච ගොඩක් දේවල් ඒ අක්කගේ ජීවිතේ එයාට අහිමි. නමුත් එයා ශාරීරික වශයෙන් කිසියම් ආබාධයකින් පෙළුණට එයාගේ ජීවිතේ සතුට හොයන්නේ වෙනස්ම පැත්තකින්. මං හිතන්නේ මේක අපේ රටේ ජීවත් වෙන සුවහසක් මිනිසුන්ට ජීවිතේ සතුට කියලා කියන දේ හොයාගෙන යන මිනිසුන්ට මං හිතනවා හොඳම ආදර්ශයක් කියලා.